Welcome to my YouTube channel. ඉතින් මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා English from Europe. ඉතින් ඕගොල්ලන්ට මගේ free class එකක් සහ මගේ මුදල් ගෙවා කරන class එකක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට IELTS එතන O level A level සහ අනිකුත් class වල කරන paid class එකක් සහ free class එකක් තියෙනවා. මොකද මට 100% free කරන්න බෑ ළමයි නේ. ඒ නිසා මම මේ YouTube එකෙත් free ගන්නලා. ඒ නිසා මම වේසන්තර නෙවෙයි. ඒ නිසා ඔගලන්ට ඒ ප්‍රී ක්ලාස් වල ජොයින් වෙන්න පුළුවන්. ඒත් එක්කම මගේ paid class වල ජොයින් වෙන්න පුළුවන්. හැම එකටම මගේ YouTube මගේ Telegram group එකට එකතු වෙන්න. අලුතින් මම WhatsApp group එකක් create කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද Telegram ගොඩක් කට්ටියට දන්නේ නැති නිසා ඔගොල්ලෝ Telegram app එක ඔයගොල්ලන්ගේ phone එකට අනිවාර්යෙන් Play Store එක හරහා download කරලා install කරගෙන මගේ link එක click කරලා මගේ group එකට එකතු වෙන්න කියන කාර්යය මතක් කරනවා. අද අපි ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන ඉතාම වැදගත් කොටසක්. ඉතින් අද ඔයගොල්ලෝ මගේ YouTube channel එක බලන කෙනෙක් නම් මම ඔයගොල්ලන්ට මතක් කිරීමක් කරනවා English from Europe කියන YouTube channel එක ගිහිල්ලා ඒකේ playlist කියන මේ කොටස click කරන්න. click කරාට පස්සේ playlist ගානක් පේනවා. ඒකේ English grammar කියන එක බලන්න. මේවා පිළිවෙලට නෙමෙයි YouTube එකේ තියෙන්නේ. මේ English grammar කියන playlist එක හොයාගෙන ඒක click කරලා ඒකේ introduction එක වීඩියෝ එකෙන් තියෙන වීඩියෝ මුල ඉඳන් නැරඹීමෙන් අනතුරුව අනිත් වීඩියෝ නරඹන්න කියන කාර්යය මතක් කරනවා. මොකද මම මෙහෙම කියන්නේ ළමයි නිතරම වීඩියෝ මම අනුපිළිවෙලට හදලා තියෙන මේක කෝස් එකක් විදියට. ඔහින් මේ වීඩියෝ දාලා ළමයි අන්දලා එහෙම කරලා නැහැ. මගේ channel එකේ මම හරියට උගන්වනවා. ඒක වගකීමෙන් සහ වගවීමෙන් කියනවා. ඔයගොල්ලෝ මගේ channel එක මේ දක්වා මුලින් ඉඳන් බලන ශිෂ්‍යයෙක් නම් ඔයගලන්ට දැන් ඉංග්‍රීසි පිළිබඳ පොඩි ආසාවක්, කැමැත්තක්, උනන්දුවක් ඇති වෙලා අවසන්. මම වගකීමකින් සහ මම ගැරන්ටි එකක් දෙනවා. ඔයගොල්ලෝ මම කියන දේ වැඩ කරොත් ඔයගලන්ට මාස 6ක් 7ක් ඇති කෙටි කාලයක් තුල හොඳ ඉංග්‍රීසි දැනුමක් ඇතුව හොඳට ඉංග්‍රීසි කතා කරන්න, ලියන්න, කියන්න හැකියාව මම අරගෙන ඉඳන. හැබැයි මම කියන දේ වැඩ කරන්න කියන කාර්යය නැවතත් කියනවා. එන්න අපි අදත් සරල ඩයලොග් එක, සිම්පල් ඩයලොග් එකක් මේ බලන්න. How many siblings do you have? How many siblings? Sibling කියලා කියන්නේ සහෝදර සහෝදරියන්ට නේ. How many siblings do you have? නේ ඔයාලට සහෝදර සහෝදරියෝ කීයක් ඉන්නවද? How many siblings do you have? නේ how many siblings do you have? ඔයාලට සහෝදර සහෝදරියෝ කීයක් ඉන්නවද? මේ බලන්න how many කියන වාක්‍ය how many කියන පද ටික උඩට දාලා මේ how many siblings do you have මේක පුරුදු වෙන්න දැන්. One sister and one brother. I have one sister and one brother කියන්න පුළුවන්. නේ අපි සාමාන්‍ය කෙටියෙන් කියන one sister and one brother. ඔයගලන්ට අර විදිය කියන්න පුළුවන්. I have one sister and one brother. ඔයගලන්ට මේ ටික මුල ටික මේක හොඳට මේ පුරුදු කරලා පුළුවන් වුණාට පස්සේ I have one sister and one brother. එහෙම නැතුව කෙලින්ම ඔය I have one sister and one brother කියලා කියන්න පුළුවන් නම් ඒත් ගැටලුවක් නැහැ. ඔයගලන්ට හොඳ සහ ලේසි පුරුදු විදියට ප්‍රැක්ටිස් කරලා මේක හුරු වෙන්න. How many siblings do you have? ඔයාලට සහෝදර සහෝදරියෝ කීයක් ඉන්නවද? I have one sister and one brother. දැන් මම have has භාවිතය ඉගෙනුවා මගේ ඉංග්‍රීසි ව්‍යාකරණ පාඩම් වල ගන්න ඉංග්‍රීසි ග්‍රැමර් එකේ බලන්න පාඩම් මුල ඉඳන්. One sister and one brother. සහෝදරයයි සහෝදරයයි. Are you the youngest? ඔයාද බාලයා? Are you the youngest? අපිට අහන්න ඔයාද වැඩිමලා? Are you the eldest? The eldest. මේ the eldest වෙන විදිහ අපි උගන්වනවා වෙන පාඩම් වලදී මේවා යෙදෙන්නේ. දැනට ඔයගොල්ලෝ මේ ඩයලොග් මතකේ කටපාඩමේ තියාගත්තොත් මම මේ පාඩම් ව්‍යාකරණ පාඩම් මම ඉංග්‍රීසි ග්‍රාමර් යටතේ උගන්වනකොට ඔයගොල්ලන්ට ලේසියෙන්ම ළමයි මේ ටික ගොඩ දාගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ නිසා අනිවාර්යෙන් මේ ටික ගොඩ දාගෙන තියාගන්න. Are you the youngest? ඔයාද බාලයා? Are you the eldest? ඔයාද වැඩිමලා? දැන් මෙතන ඉඳන් are you the youngest? ඔයාද බාලයා? No, I am the eldest. නෑ මම තමයි වැඩිමලා. I am the eldest. The eldest එහෙමයි භාවිත කරන්නේ. සුපර්ලැටිව් අවස්ථාව. නේ I am the eldest. නෑ මමයි වැඩිමලා. ආයි මට වැඩි එක්කෙනෙක් නෑ. Are they schooling yet? මේ ස්කූල් කියන පාසලටත් කියනවා. පාසල් යනකොට ක්‍රියාපදයක් ලෙසත් මෙතනදී ස්කූලින් ඇදලා තියෙන ළමයි ක්‍රියාපදයක් ලෙස දැන් මේවා ආයේ ප්‍රසන්ට් සිම්බල් දානම්මනම් කතන්දර වැඩක් නෑ. මේක ඔළුවට අරගෙන ප්‍රැක්ටිස් කරන්න. ඒ විදිය මම ඔයගොල්ලන්ට කියන විදිය වැඩ කරන්න මාව විශ්වාස කරලා. මොකද මම කිව්වා මමත් මුකුත්ම ඉංග්‍රීසි බැරුව නේ මම මුකුත්ම ඉංග්‍රීසි බැරුව තනමල්ල පදවි වාග පැත්තකින් ගමේ ස්කූල්ට ගිහිල්ලා කොහොමද උසස් පෙළ මේවා කරලා ඒ තුනක් කරගෙන පේරාදෙණිය කැම්පස් එකට ගිහිල්ලා පේරාදෙණිය කැම්පස් එකෙන් හොඳට වැඩ ටික කොහොමද කරගෙන විදේශ විශ්වවිද්‍යාල දෙකක් අරගෙන යුරෝපයට ඇවිල්ලා ඉගෙන ගන්න කෙනෙක්. මේ මගේ දෙවෙනි විදේශ විශ්වවිද්‍යාලය මම කොන්ෆිඩන්ස් ඇතුව කියන්නේ නේ
මම ඉංග්‍රීසි ඉගෙන ගත්තේ බැරි වෙලා කට්ටක් කරන නිසා මට ගොඩක් දුරට තේරෙනවා මම 100%ක් දන්නවා කියන අදහස නෙමෙයි මම මේ කියන්නේ මට ගොඩක් අත්දැකීම් සහ ඉංග්‍රීසි දන්නේ නැති ළමයිට මට හෙල්ප් කරන්න පුළුවන් මොකද මමත් ඒ ස්ටෙප් එක ඉංග්‍රීසි බැරි වෙයි ඉඳලා ඉංග්‍රීසි ඉගෙන ගත්තු ශිෂ්‍යයෙක් නිසා මට 5000ක් විශ්වාසයි කෙටි කාලයක් තුල ලංකාවේ ජනප්‍රියතම ඉංග්‍රීසි channel එක English from Europe කියන නමය ඉතාම කෙටි කාලයක් තුල ලැබෙනවා කියන කාලෙත් මම විශ්වාසයෙන් ඔයගලන්ට මතක් කරන්න කැමතියි. එන්න අපි පාඩමට මේ පාඩම මම කිව්වේ ආදේ ස්කූල් ඉන් net present continuous වාක්‍ය තමයි ස්කූල් කියන එක නාම පදයක් හැට ගන්නත් පුළුවන් ස්කූල් කියන එක ක්‍රියාපදයක් හැට මෙතනදී අරගෙන තියෙන්නේ. yet කියන තවමත් මේ ආදේ ස්කූල් ඉන් net ඒගොල්ලෝ තවමත් පාසල් යනවද? yes one is in grade 9 නේ yes one is in grade 9 ඔව් එක්කෙනෙක් 9 වසරේ අනිත් එක්කෙනා නේ other is in grade 3 නේ එහෙම කියන්න පුළුවන් මේ බලන්න yes one is in grade 9 එක්කෙනෙක් grade 9 what about the other එහෙම අහන්න පුළුවන් නැත්නම් the other one කිව්වොත් හරි what about the other one කියන්න පුළුවන් the other one කියන්න පුළුවන් what about the other one එතන අනිත් කෙනා he is going to take his O level exam this time he is going to take the he is going to මේවා වාක්‍ය පාඩම් අපිට මේ පාඩම් අපි වෙනම ව්‍යාකරණ පාඩම් වල ඉගෙන ගන්න ඕන ළමයි. එතකොට බලන්න මම ව්‍යාකරණ පාඩම් වල ඉගෙන ගත්තා ඉංග්‍රීසි කතනේ තුල එකට භාවිතලා තියෙන්නේ. දැන් උදාහරණයක් අස අපි මම මේ ඉන්න පුද්ගලයාගේ මේක ඔළුව මේ ඇස් දෙක මේ කන් දෙක මේ දිව සහ විවිධ කොටස් ඉගෙන ගන්න. නමුත් එහෙම ඉගෙන ගත්තා ළමයි ඉංග්‍රීසි කතනේ තුල මේ ඔක්කොම එකට එදිලා තියෙන්නේ. පැහැදිලිද? ඒකයි මම මේ ඩයලොග් උගන්වන්නේ ඔයගලන්ට. මේ හොඳට මතකයේ තිබ්බත් තමයි අර වෙන වෙනම ඉගෙන ගන්නවා අපිට එකතු කරලා ඉංග්‍රීසියට කොට දාගන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. මේ බලන්න he is going to take his O level exam this time. ඔහු මේ සැරේ සාමාන්‍ය පෙළ විභාගේ ගන්න යන්නේ. අපිට කියන්න පුළුවන් he is going to take his A level exam this time. ඔහු මේ සැරේ ඔහුගේ උසස් පෙළ විභාගේ ගන්න යන්නේ. අපිට මේ he කියන එක වෙනුවට she දාන්න පුළුවන්. She is going to take his O level exam this time. නිමල් is ඒක වචන උක්තයක් නම් නේ අපි ඒක වචන උක්තයක් නම් he she it කමල් නිමල් වගේ ඒක වචන උක්තයක් සමග is දාන්න පුළුවන්. කමල් is going to take his O level exam this time. කමල් මේ සැරේ යාගේ O level විභාග ගන්න යන්නේ. නිමාලි is going to take his O level exam this time. නිමාලි මේ සැරේ යාගේ විභාග ගන්න යන්නේ. ඉතින් මම නැවත මතක් කරනවා දැන් මෙතනදී මේ බලන්න මෙන්න ක්‍රියාපදයේ බහුවචන ස්වරූපය ඒක අපි දාලා දෙන මොකද්ද verb past plural කියලා. එතන මේකේ තේරුම තමයි present plural verb කියනවා බහුවචන ක්‍රියාපදේ මම කෙටියෙන් වර්ග කරලා තියෙනවා කොහොමද verb past p plural verb past p කියලා කියන්නේ present plural ක්‍රියාපද. කම් උදාහරණ වශයෙන් දීලා තියෙනවා. ඊට පස්සේ verb past singular ඒක වචන අවස්ථාව comes. එතන මේ බහුවචන අවස්ථාවේ ක්‍රියාපදයේ අගට SES එකතු කරලා ඒක වචන කර ගන්නවා. ඊට පස්සේ ing අවස්ථාව. ඒක අපි කෙටියෙන් මත තියාගන්න verb ing කියලා. ඔරිජිනල් තේරුම තමයි present participle මිශ්‍ර ක්‍රියාව. ඒතර ප්‍රධාන ක්‍රියාපදයේ අගට ing එකතු කරලා තමයි මේ අවස්ථාව හදාගන්නේ. අගට ing එකතු කරනකොට e තිබොත් e කපලා අයින් කරලා ing එකතු කරනවා. come in නේ ඊට පස්සේ මෙන්න past simple නේ past verb එක අතීත කාල ක්‍රියාපදේ past verb එක මොකක්ද මේක කියනවා past verb past past verb verb past verb අතීත කාල ක්‍රියාපදේ come කියන එක අතීත කාල ක්‍රියාපදේ came ඒක නියතයක්. ඒ නිසා මේ ඒක අපි කෙටියෙන් මත තියාගන්න verb second verb කියලා. ඊට පස්සේ come කියන එකේ past participle අවස්ථාව කම්මයි. අපි ඒක කෙටියෙන් මත තියාගන්න verb third verb කියලා. මොකද්ද verb third verb කියලා. එතකොට මොකද්ද ළමයි come කියන එකේ past participle අවස්ථාව කම්මයි. එතකොට past participle ක්‍රියාපදයක් අපි සරලව හඳුනා ගන්නවා. සිංහල භාෂාවේ ලා શબ્දයෙන් අවසන් වෙන නටලා, දුවලා, කාලා, බීලා, ඇනලා වගේ ක්‍රියාපදයක්. එතකොට මෙන්න මේ ක්‍රියාපද මම සම්පූර්ණයෙන් මේ විනාඩි 40ක් විතර උගන්වලා තියෙනවා ඉංග්‍රීසි ග්‍රැමර් කියන ප්ලේලිස්ට් එකේ පළවෙනි වීඩියෝ එක බලන්න. පළවෙනි වීඩියෝ එකේ මම ඉංග්‍රීසි ඇල්ෆබෙට් සහ ඉන්ට්‍රොඩක්ෂන් ඔෆ් verb කියන එකේ මේක සාකච්ඡා කරලා තියෙනවා. ඒකයි මම නිතරම කියන්නේ උගුර කැඩෙනකම් දෙයියනේ ළමයිනේ මගේ ප්ලේලිස්ට් වල ඉංග්‍රීසි ග්‍රැමර් කියන වීඩියෝ බලලා අනිත්ව බලපල්ලා කියලා එකයි මම උඹලට කියන්නේ. right. දැන් බලන්න ආයෙ පාරක් how many siblings do you have? ඔයාට සහෝදර සහෝදරියෝ කීයක් ඉන්නවද? I have one sister and one brother.
මට ඉන්නේ එක සහෝදරියයි සහෝදරයයි නැත්නම් one sister and one brother අර විදිහට කියන්න පුළුවන් හොඳයි I have කියලා දාලා are you the youngest ඔයාද බාලයා දැන් ඔයාද වැඩිමලා නම් කොහොමද දන්නේ are you the eldest එකත් ඉගෙන ගන්න no I am the eldest නෑ මම වැඩිමලා are they schooling yet ඒගොල්ලෝ තාමත් ඉස්කෝලේ යනවද yes one is in grade 9 one is in grade 10 one is in grade 12 එක්කෙනෙක් 9 වසරේ what about the other one කියලා අහන්න පුළුවන් නැත්නම් the other one කියලා අහන්න පුළුවන් අනිත් එක්කෙනා he is going to take his O level exam this time he is going to take his O level exam this time එයා යාගේ O level විභාගේ මේ සැරේ ගන්න යන්නේ නේ මෙතන he she it කමල් නිමල් වගේ ඒක වචන පදයක් එක he's දානවා we you they boys girls වගේ පදයක් එක ආ දානවා අයිත් එක්ක am දානවා එහෙනම් මේ I am going to take my වෙනවා මෙතනදී I am going to take my මේ මගේනේ I am going to take my O level exam this time අපි ගියාම මෙතනට බහුවචන පදයක් ඒතර we are going to take our එතන මෙතන our our කියන අපේ we are going to take our O level exam this time අපි මේ සැරේ අපේ සාමාන්‍ය පිළි විභාගය ගන්න යන්නේ they are going to take their their මෙතෙන්ට එන්නේ they are going to take their O level exam this time ඒගොල්ලන්ගේ උසස් පෙළ විභාගය සාමාන්‍ය පෙළ විභාගය මේ සැරේ ගන්න යන්නේ නිසා මේ විදිහ ඉගෙන ගන්න දැන් බලන්න පොඩ්ඩක් මම මෙතන වෙනස් කරලා කියන්න දැනගන්න how many siblings do you have ඔයාට සහෝදර සහෝදරියෝ කීයක් ඉන්නවද දැන් මම මේවා ඉගෙනුවා මගේ ග්‍රැමර් පාඩම් වල මේ do have does have වෙන විදිහ ඒවා බලන්න ඉංග්‍රීසි ග්‍රැමර් යටතේ අපිට අහන්න වෙනවා ඔයාට කාර් කීයක් ගෙදර තියෙනවද do you අපි හැම how many cars දැන් මෙතන how many siblings නේ කාර් නම් අපි මෙතන siblings වෙනකොට කාර් කියලා දාන බහුවචන how many cars ගණන් කරන්න පුළුවන් නේ කාර් ඒ නිසා how many ගණන් කරන්න බැරි නම් how much පැහැදිලිද how many siblings නැත්නම් අපිට how many car නේ how many cars do you have කොච්චර ඔයාට මේ කොපමණ ඔයාට කාර් කීයක් තියෙනවද කාර් කීයක් තියෙනවද how many cars do you have ඔයාට girlfriend ලා කීයක් ඉන්නවද how many girlfriends do you have උගලන්ට යවන්න පුළුවන් chat එක how many boyfriends do you have ඔයාට boyfriends ලා කීයක් ඉන්නවද how many boyfriends do you have how many houses do you have ඔයාට නුවර ගෙවල් කීයක් තියෙනවද how many houses do you have in Kandy how many gardens do you have in Ampara ඔයාට අම්පාරේ වතු කීයක් තියෙනවද how many boyfriends do you have how many girlfriends do you have then do you have කියන්නේ බහුවචනයි ඒක අතීත කාලේ did එහෙනම් how many siblings did you have ඔයාට did you have do does කියලා කියන්නේ වර්තමානයේ did කරන අතීතයි මම නිකන් කියන්නේ නේද how many siblings did you have මෙතන did you have ඔයාට සහෝදර සහෝදරි කීයක් හිටියද how many cars did you have කොපමණ කාර් ඔයාට තිබ්බද how many girlfriends did you have කොපමණ girlfriend කෙනෙක් ඔයගලන් හිටියද කොච්චර girlfriend ලා හිටියද how many boyfriends did you have how many televisions did you have how many gardens did you have in Ampara අම්පාරේ වාට කොච්චර ගෙවල් මේ වතු තිබ්බද දැන් මේ හරි සරල වාක්‍ය මම ඔයගොල්ලන්ට මේවා උගන්වනකොට මම අර ව්‍යාකරණ පාඩම් පොඩිව මතක් කරනවා හැබැයි අර සම්පූර්ණ ව්‍යාකරණ පාඩම් මගේ ඉංග්‍රීසි ග්‍රැමර් එකේ සාකච්ඡා කරලා තියෙනවා සාකච්ඡා කරමින් ඉන්නවා මොකද මම මේ YouTube channel එක පටන් ගන්න මාසෙයි මාසෙට විශාල වශයෙන් ජනප්‍රියතාවයක් සහ කට්ටිය බලන්න ගත්තා ඉතින් ඒක ලොකු මේ දෙයක් නේ right එහෙනම් අපි ළමයි මම අපේ ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් ඔයගොල්ලන්ට මම මතක් කරනවා මගේ channel එක English from Europe යුරෝපයේ දා ඉංග්‍රීසි. ඉතින් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඒත් එක්කම මගේ channel එක හොඳයි නම් අනිවාර්යෙන් ඔයගොල්ලෝ Facebook page වල share කරන්න, නේ group වලට share කරන්න. ඉතින් මේක නොමිලේ කරන දෙයක්. කිසිම මුදල් කිරිය මට YouTube එකෙන් හම්බෙන්නේ නැහැ. ඒ නිසා ඔයගොල්ලන්ට free මේකෙන් ඉගෙන ගන්න මම මේක සමාජ සත්කාරයක් හැට කරන්නේ. ඒත් එක්ක මගේ private class උත් තියෙනවා. ඒ වලට join වෙන්න පුළුවන්. මොකද මම විශ්වාස කරන දේ තමයි මම ඔයගොල්ලන්ට මේ free YouTube එකේ උගන්වනවා. ඒත් එක්කම මම ජීවත් වෙන්න ඕනේ. ඒ නිසා මම classes කරනවා. මේ නෝර්වේ ඉඳන් නේ මේ extra income එකක් විදියට නෝර්වේ නිසා ලංකාවට ආවට පස්සේ මගේ main income එක
ටියුෂන් මම හරි කැමති ෆීල්ඩ් එක ටියුෂන් ඒ නිසා ඉතින් මේ තාමත් ඉන්නේ නෝවේ මම ලංකාවට මගේ පශ්චාත්තුපතින් පස්සේ තමයි එන්න හිතාගෙන ඉතින් ඔයගලන්ට මම මේ කියන්නේ මේ ගන්න එකෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න ළමයි එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු මතක තියාගන්න තනමල්ල කොල්ලෙක් යුරෝපයේ ඉඳන් English from Europe මගේ channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා thank you very much